Welcome to EPL channel. කලින් අන්තිමට කරපු වීඩියෝ එකේදී තිබ්බා දාලා dropshipping කරන්න ලංකාවේ නැවත පටන් ගන්න එක ගැන. ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ did you resume? ඉතින් ඒක මං හිතන්නේ වීඩියෝ කළ මාසයක් විතර වෙනවා. ඔගොල්ලෝ පටන් ගත්තද? කොහොමද පටන් ගත්තේ? මොනවද කරන්නේ? කොයි හරියද ඉන්නේ? ඉතින් හැමෝටම තියෙන ප්‍රශ්නයක් වෙන්න පුළුවන් කරගෙන යන. ඉතින් මම මේ වීඩියෝ කරන්නේත් දැනට කලින් අර වීඩියෝ කිව්වා වගේ දැනට ලංකාවේ තියෙන accounts පරිස්සම් කරගත්ත කට්ටියක් ඉන්නවනේ. කියන්නේ මේක කරන්න ඕනකම තම තියෙන. ඉතින් අනේ ඒ කට්ටිය වෙනුවෙන් ඉතින් ඒ කරද්දී සැලකීමත් වෙන්න ඕන දේවල් ටිකක් තියෙනවා. අන්න ඒ දේවල් ටික තමයි මම මේකේ වීඩියෝ එකෙන් කියන්නේ. ඉතින් කෙනෙක්ට ප්‍රශ්න තියෙනවා නම් කරගෙන යන්න පුළුවන්ද කියන එකට ඔව් කරගෙන යන්න පුළුවන්. ගැටලුවක් නැහැ. රිස්ක් ඉන් ෆැක්ටර් එක ඉතින් හැමදාටම තියෙනවා. ඉතින් කලින් වීඩියෝ එක මිස් වුණා නම් අන්නේ වීඩියෝ එක බලන්න. මීට කලින් දා මම මේකේ ලින්ක් එකක් දාන්නම් උඩින්. ඒක බලලා ඉන්න මේක බලනවා නම්. එතකොට ගැටලුවක් වෙන්නේ නැහැ. right. පළවෙනි කාරණේ තමයි අයිටම් එකක් දැන් රෙසියුම් කරනවනේ. ඒ කියන්නේ නවත්තපු තැනින් පටන් ගන්න එකක් නේ කරන්නේ අපි. ඒ කියන්නේ අපි කරලා නවත්තපු තැනින් පටන් ගන්න. එතකොට මේක දාද්දි කොහොමටත් වා සැලකිලිමත් වන පළවෙනි කාරණේ තමයි ප්‍රයිස් රේන්ජ් එක කියන එක. right. දැන් කෙනෙක්ට කියනවා මොනවාද අයිටම්ස් ටික හොයාගන්න කලින් ප්‍රයිස් රේන්ජ් එකක් ගැනවා හිතුවොත් ඔයාට පුළුවන් මොන වගේ අයිටම්ද දාන්න කියන එක ඔයාට ඔලුවට දාන ගන්න. right. ඒතර ප්‍රයිස් රේන්ජ් එකක් කියද්දී ඒ කියන්නේ අපි නවත්තලා තියලා පටන් ගන්නකොට අපි කොහොම මොන මොහොතකවත් අපි ලොකු මාජින් වලට යන්න එපා. ඇයි ඒ යන්න එපා කියන්නේ අපි ෆ්ලැග් වෙච්ච කන්ට්‍රි එකක් eBay එකේ. black flag වෙලා කියමුකෝ red flag ඕන එකක් එක්ක black mark එකක් තියෙනවා කියලා. එතකොට මේකේ ඒගොල්ලෝ බලපු තියෙනවා parameters. මේක කොහොමද අපි මේව කරේ කොහොමද මේකේ accounts වල behaviors තිබ්බේ ඇයි ඒව suspend වුනේ suspend වෙන්න තිබ්බ behaviors මේ ඔක්කොම ටික තියෙනවා. ඉතින් channel එකේ තියෙන ඕන තරම් videos කොහොමද මේවා කරගන්න කියන එක කොහොමද මේවා suspend වෙන්නේ කියන එක suspend එක ගත්තේ වේ ඔක්කොම refer කරන්න. අලුතෙන් එන කෙනෙක් නම් ට්‍රිකර් පරණ කෙනෙක් නම් already දන්නවා. ඉතින් නැවත බලන්න අවශ්‍යතාවයක් නැහැ. එතකොට මේ price range එක ගැන සැලකිලිමත් වෙන්න. price range එක බොහොම අඩුවෙන් තමයි පටන් ගන්න ඕනේ. ඉතින් හැමදාම කියනවා වගේ තම් රූල් එකක් විදියට හැමදාම මම කියන්නේ ඒකයි පටන් ගද්දි අඩුවෙන් පටන් ගන්න කියලා. ඒ කියන්නේ auction base. කෙනෙක්ට තියෙනවනේ මේ කොහොමද auction දාන්නේ කෝ products. ඕන තරම් products AliExpress එකේ තියෙනවා. ඕන තරම් තියෙනවා. right. ඒ සම්බන්ධව මම ඉස්සරහට වීඩියෝස් හැකි විදියට කරන්නම්. right. දෙවෙනි එක තමයි delivery time frame එක. මෙන්න මේක ගොඩක් important. ඒ කියන්නේ කලින් වගේ නෙමෙයි eBay එකේදී check වෙනවා අපි item එක කොච්චර ඉක්මනට යනවද කියලා. ඉතින් කෙනෙක්ට යවුවා කියලා කලින් වගේ සල්ලි ටික අරන් මාරු වෙන්න අපහසුයි. ඉතින් delivery time frame එක කොච්චරක් තියෙනවද? ඉතින් අලි එකේ හරි වා drop direct shipping හරි නැත්තම් කොහෙම් දෙයක් හරි කරනවා නම් මේක දවස් 14 20 ඇතුළත කස්ටමර් ඩෙලිවර් වෙන්න ඕන. ඒ වගේ item ඕන තරම් තියෙනවා. කිසි ගැටලුවක් නැතුව හොයාගන්න පුළුවන්. price එකත් අඩු ඒවා තියෙනවා. ඉතින් පොඩ්ඩක් ඕකේ search කරන්න ඕන. right. එතකොට මට මේකේ items උනත් දෙන්න පුළුවන්. එකම දේ තියෙන items ටික දැම්ම ගමන් හෙට වෙනකොට කරම කියන්නේ ඒක copy කරනවා කියන මීන් එක නෙමෙයි but එකම දේවල් ටිකක් එළියට එයි. එහෙම නෙමෙයි ටිකක් හොයන්න. ඔයාගෙන මේක යනකොට බලමු ඉඩ තියෙන විදියට මම group එකේ share කරන්නම්. එතකොට page එකේ හැකි විදියට මම share කරගන්නම්. එතකොට කෙනෙක්ට මේක ඇත්තටම genuine විදියට කරන කෙනෙක්ට කරගෙන යන්න පුළුවන් නිසා. ඉතින් delivery time frame එකේදී හරියට යනවා නම් 99%ක් ගියානම් ඇති 100ට එකක් අනිවාර්යයෙන්ම මේ මොන හරි වෙන්න පුළුවන්. ඒකේ possibility එකක් තියෙනවා. ඒක කාටවත් වළක්වන්න බෑ. මොන හරි වෙන්න පුළුවන්. 100ක් යන අවස්ථාවක් ඇති. හැබැයි 99% කියන එකේ ඉන්න ඒ පැරාමීටර් එකේ අතරතුර ඔයාට පුළුවන් මේක දිගටම කරන් යන්න. එතකොට price range එක thumb rule එකක් විදිහට මතක තියාගන්න. delivery time එක අනිත් thumb rule එක. ඉතින් මේ දෙක තමයි පටන් ගන්නමේදී කරගෙන යනවා නම් ඔයාගේ මූලික දේවල් දෙක වෙන්න ඕන. ඊළඟ එක listing pace එක මෙන්න මේක ගොඩක් වැදගත්. නවත්තලා තියෙන එකෙන් පටන් ගන්න. එතකොට නවත්තලා තියෙන එක කියන්නේ නවත්තලා selling නවත්තලා තියෙනකොට ඔයාට මේ වෙනකොට ඕන තරම් emails ඇවිල්ලා ඇති. eBay start කරන්න කියලා eBay knowledge center එකේ එන්න කියලා මේ study material කියලා ගුණොයිකුත් දේවල් එවනවා eBay එකේ. එතකොට ඒ එව්ව කියන එකෙන් mean වෙන්නේ නැහැ අපිට ඇවිල්ලා මේ ඕන විදිහට පටන් අරගෙන කරන්න පුළුවන් කියලා. කරන්න පුළුවන්. හැබැයි behaviors තියෙනවනේ.
ලංකාවේ සෙලස්ලගේ පිටරට සෙලස්ලගේ හරි කොහොම හරි අපි මේකේ කරපු බිහේවියර්ස් ටික ඒගොල්ලෝ බලනවා. ඒ බලන එකත් එක්ක තමයි යන්නේ. ඒතකොට ලිස්ටින් පේජ් එක ගැන ඔළුවේ තියාගන්න. ලිස්ටින් පේජ් එක කියන හොඳම උදාහරණය මම කියන්නම්. මේකේ තියෙනවා ඔක්ෂන් රන් කරන විදිහ ගැන වීඩියෝස් ප්ලේලිස්ට් එකක්. අන්නේ ප්ලේලිස්ට් එක බලන්න. රයිට් ඒක බලද්දි ඔයාලට තේරෙයි කොච්චර ස්පේස් එකකින් කරන්න ඕනද කියලා. නැත්තම් ඩ්‍රොප් ෂිපින් පටන් ගන්න බිගිනර් ප්ලේලිස්ට් එකක් තියෙනවා. අන්න ඒකත් බලන්න. ওই ටික එකතු කරගත්තොත් දැන් පරණ කෙනෙක් නම් ඒක අමතක වුණත් පොඩ්ඩක් ගිහලා බලන්න ඔළුවට වීඩියෝ එකක් බලන්න ඕනේ නැතිව එහෙම කෙනෙක්ට ඔළුවට දාගන්න පුළුවන් වෙයි මම මේ කියන පොයින්ට්ස් කොච්චර ඇත්තරම මේක කොච්චර එක ක්‍රමානුකූලව යන්න පුළුවන්ද යනවනම් කොච්චර දුරකට කරන් යන්න පුළුවන්ද කියලා. ලිස්ටින් පේජ් එකේම උදාහරණයක් කියන්නම්. රයිට් ඔයා දැන් අද මේක පටන් ගන්න යනවා නම් අද ගිහිල්ලා දැන් අද රිසියුම් කරන්න යනවා නම් අද ගිහිල්ලා account එක open කරලා අදම list කරන්න යන්න එපා. පොඩ්ඩක් browse කරලා හෙට අනිත් වගේ list කරන්න. list කරද්දිත් auction කියන එකේදී එකක් දාලා ඊළඟ ඉවරුනාම තව එකක් දාන්න. ඔන්න ඕක. ඉතින් මේක මම තව වීඩියෝ එකකින් එක්ස්ප්ලেইন කරනකොට ලේසි. ඒ වීඩියෝ එක මම පුළුවන් නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ඒ වීඩියෝ එක වෙනමම ස්පෙસિෆිකලි. එතකොට ඔයාලට ඒක බලා ගන්න හැකියාව තියෙයි. මේ ලිස්ටින් පේජ් එක තියාගන්න කලින් කරා වගේ දඩබඩ ගාලා එක දිගට දාන්න යන්න එපා. ඔක්ෂන් වේවා, ෆික්ස් ෆෝමැට් වේවා මොකුත් දාන්න යන්න එපා. රයිට්. ඊට පස්සේ කස්ටමර් කෙයා. මේක ගොඩාක් කට්ටිය අමතක කරන දෙයක්. ප්‍රශ්න ගොඩාක් නවත්ත ගන්න පුළුවන් දෙයක්. රයිට්. හොඳ කස්ටමර් බේස් එකක් ඉන්නවනම් කස්ටමර්ස් හොඳ මේක හොඳ ඔයා සර්විස් එකක් දෙනවනම් අයිටම් එක පරක්කු වුණත් එයා කීසක් ඕපන් කරන්න නැති වෙන්න පුළුවන්. අයිටම් එක ඉෂුව එකක් තිබ්බත් ඒක ඔයාට හදා ගන්න පුළුවන් වෙන්න පුළුවන්. ඉතින් මේක කරන්න යන්නේ ඔයාට රුපියලක්වත් ඩොලර් 7ක්වත් වැය වෙන්නේ නැහැ. ඔයාට මැසේජ් විතරයි දාන්න තියෙන්නේ. ඉතින් ඒ සම්බන්ධවත් channel එකේ තියෙන ඕනතරම් වීඩියෝස් ඉතින් බලන්න. ඉතින් අන්න ඒක ඒ රැපෝ එක බිල් කරගත්තොත් තියෙන ප්‍රශ්න අඩුයි. eBay එකට සපෝට් සෙන්ටර් එකට කස්ටමර් කෙනෙක් කම්ප්ලේන් කරන්නේ නැහැ ඔයාව. ඒ මුකුත් අඩු වෙනවා. ඒව ටික වැඩි වෙන්න තමයි. වැඩි වෙන්න කියන්නේ එකක් දෙකක් ගියත් ඇති ඉතින් ලංකාවේ account එකට අනිවාර්යයෙන්ම සස්පෙන්ෂන් එක එනවා. එතකොට තමයි අපිට ගොඩාක් ඔය දකින්න තියෙන්නේ මෙච්චර කල් මම මේව කරා හැබැයි මෙන්න මගේ account එක නැති වුණා. මෙච්චර කල් මම අච්චර හොඳ සර්විස් එකක් දුන්නා මෙන්න නැති වුණා. ඒ හොඳ සෙලර්ස්ලටත් උනේ කලින් බෑඩ් ඉන්ෆ්ලුවන්ස් එක තමයි. හැබැයි දැන් ඉඳන් ඔයාට ඒක ඩෙවලොප් කරගෙන යන්න පුළුවන්. හැබැයි ඔයා හරි පාත් එක යනවනම් හරි විදියට. ඉතින් මේ පාත් එක වෙනමම කියන දෙයක් නෑ. ඔල්රෙඩි දැන් ඔයා ලංකාවේ account එකක් දැනටමත් ආරක්ෂා කරගෙන ඉන්න කෙනෙක් නම් ඒ කියන්නේ ඔයාට account එක වටින කෙනෙක්නේ. ඔයාට ඕන account එක විකුණන්න තිබ්බනේ. ඉතින් ඒ value addition එක ඔයාගේ මේ account එකටත් දෙන්න. account එක දීලා හරියාකාරව කරන්න. එතකොට මෙතනදී කිසිම තැනක profit margin එකක් ගැන කතා කරන්නේ නැතුව මේව ගැන කතා කරන්නේ account එක මුලින්ම resume කරන තත්තර ගන්න. ප්‍රොෆිට් කරන ඒවා ටික අපිට ඊළඟ වීඩියෝ එකකින් හරි තව දවස් කිහිපයකින් හරි කතා කරන්න පුළුවන්. මේකට තියෙන කියන්නේ කරන කට්ටිය ඇති ඔබ්වියස්ලි. ඉතින් ඒගොල්ලන් එක්ක කොච්චර ඒගොල්ලන්ට වැදගත් වෙනවද කියන එකේදී තීරණය කරන්න පුළුවන් කොච්චර මාර්ජින්ස් වලට යන්න පුළුවන්ද කියලා. රයිට්. පස්වෙනි එක තමයි lower growth. මෙන්න මේක තමයි අනිත් එක. ඔයා පටන් ගනිද්දී high speed growth එකක් කවදාවත් බලාපොරොත්තු වෙන්න යන්නත් එපා, කරන්න යන්නත් එපා. too fast too furious තමයි කියන්නේ පටන් ගන්නගෙන මේව කරන්න යනකොටම අනිවාර්යයෙන්ම අහනවනේ දැන් කොහොමත් MC011 ආවට පස්සේ අහන්නේ අපි invoices pre sale කරාද pre purchase කරපු receipts ඒව අහන්නේ. ඉතින් lower growth එකක් කියන්නේ පටන් අරගෙන පළවෙනි මාසෙට item 5ක් 6ක් sell වුණා නම් ඇති. දෙවෙනි මාසෙට පොඩ වැඩි කරන 3 4 5 යනකොට ඔයාටම තේරෙනවා කොච්චර දුරකට කරන්න පුළුවන්ද කියලා. ඉතින් ඒකෙදි profit margin එක කොච්චරක් තියාගන්නවද ඔයාගේ sales කොච්චර වෙනවද කියන එකේදී ඔයා දෙන ඉතින් connect වෙන්න පුළුවන් right මට මීට වඩා sell කරන්න පුළුවන්. ඔව් අනිවාර්යයෙන්ම sell කරන්න පුළුවන්. ඔයාට ඒ experience එකත් ඇති. හැබැයි දැන් අපිට වෙලා තියෙන මේ தත්ත්වය අනුව ලංකාවේ location එකකින් අපි sell කරන්න යන්නේ. අන්න එතකොට ඔයාට issue එකක් වෙනවා. ඔයාට දිගටම කරගෙන යන්න අපහසුයි. ඉතින් ඒකෙදි තමන්ට පාලනයක් තියාගන්න අවශ්‍යයි. රයිට්. මම මේ මාසෙට මෙච්චරයි කරන්නේ. මම මේ මාසේ ට්‍රාන්සැක්ෂන් මෙච්චරයි කරන්නේ. අන්න ඒ වගේ. ඉතින් ඕක ඉක්මන් නොවි ඔයා කරගෙන යනවා නම් ඔයාට මාස 6 7 8 යනකොට අවුරුද්ද යනකොට ඔයාටම තේරෙයි රයිට්. එක account එකෙන් මෙන්න මෙච්චර ගාණක් හොයන්න පුළුවන්. ඉතින් හැමදාම කියනවා කලින් වගේ තව account එකක් හදාගෙන ඉතින් ඒක දෙපාරකට, ඒ කියන්නේ දෙවිදියකට ඔයාට හොයාගන්නත් පුළුවන්. ඉතින් කියන්න තියෙන මූලිකම සිද්ධිය තමයි greedy වෙලා නැවත accounts නැති කරගන්න යන්න එපා. තාම අපිට accounts eBay නැති කරලා නැහැ ලංකාවට. ඉතින් තාම chance එකක් තියෙනවා. ඉතින් මේ කලින් වීඩියෝ එකේ කිව්වා වගේම risk එකක් නැතුව නෙමෙයි risk එකක් තියෙනවා. හැබැයි risk එක minimize කරගෙන
රිස්ක් ෆැක්ටර් එක මිනිමයිස් කරගෙන කරන එක තමයි මේකින් කරගන්න පුළුවන්. අපි කලිනුත් කරේ රිස්ක් එකකනේ. ඉතින් මේකෙදි කරනවා නම් ඉතින් ගැටලුවක් නැතුව කරගෙන යන්න පුළුවන්. accounts තියෙනවා, accounts කරගෙන යන කට්ටිය ඉන්නවා. ඉතින් ඒවත් එක්ක ඔයාට පුළුවන් වෙයි මේ සිද්ධාන්ත පහත් එක්ක යනවා නම් ඔයාට පුළුවන්. මීට වඩා දේවල් දකින්න ඔයාට හැකියාව ලැබෙනවා එක්ස්පීරියන්ස් වල කෙනෙක් නා. ඉතින් ඒවත් එක්ක යන්න හැබැයි අර කලින් කිව්වා වගේ too fast too free risk කලින් වේගවත් වෙන්න යන්න එපා. account එක නැති වෙයි ආයි ඉතින් ආයි වැටෙන එකම තමයි වෙන්නේ. ඉතින් මේකෙන් වැඩිම ඕනේ නැහැ. මාස දෙකක් යනකොට ඔයාලට ඩොලර් 100ක් මිනිමම් හොයාගන්න පුළුවන් වුණා. මුකුත් නැතුව තියෙන account එකෙන් at least something යම් දෙයක් මේ තියෙන අපේ කියන්නේ වාතාවරණ දාලා තියෙන account එකේ. ඉතින් ඒකෙදි කෙනෙක් දැන් ඔයාට offer කරොත් right මට account එක දෙන්න මට ඩොලර් 1000 2000 හොයලා දෙන්න පුළුවන් කියලා ඔයාට ඒකට වැඳ නමස්කාර කරන්න තමයි වෙන්නේ ඔයාටම. ඉතින් එහෙම කරන්න යන්න එපා. Tamanට හැකියාව තියෙනවනේ මේකෙන් earn කරගන්න. ඒකයි ගොඩක් පිරිසක් ඉන්නේ. කරන කට්ටිය ඉන්නවා. ඉතින් මටත් හැකියාව තියෙනවා මේ තියෙන දේවල් මුකුත් ෂෙයා නොකර කරගෙන ඕන්නම් යන්න. ඉතින් එහෙම නෙමෙයි කරන කට්ටිය ඉන්නවා. මම දන්නවා අදටත් ඉන්නවා. සමහර කට්ටිය කතා කරලත් අහනවා. ඉතින් මේ තියෙන ඉන්ෆෝමේෂන් ටිකත් එක්ක ඕන කෙනෙක්ට බොහොම සේෆ්ලි කරගෙන යන්න පුළුවන්. අර තියෙන ෆැක්ටර්ස් ටික තියෙන්නේ තමන් ඉක්මන් නොවි හිමීට කරගෙන යනවනම්. ඉතින් ඒ කරගෙන යන කට්ටිය වෙනුවෙන් තමයි වීඩියෝ එක කරේ. ඉතින් දැනට කෙනෙක් ඉන්නවා පටන් අරගෙන කරන්න පුළුවන්ද? අනිවාර්යයෙන් පටන් අරගෙන කරන්න පුළුවන්. නමුත් සිමිල පැටර්න් එක අනුගමනය කර මම හැමදාම කියන එක හිමීට පටන් අරගෙන හිමීට කරන්න දීර්ඝ කාලයක් කරන්න පුළුවන්. ප්‍රශ්න හැම කෙනෙක්ටම එනවා. ප්‍රශ්න ඕන කෙනෙක්ට වෙනවා. ඉතින් මේ ප්‍රශ්න ඇති වුණා කියලා තමන් වැටෙන්න යන්න එපා. තමන්ට පුළුවන් වෙන්න ඕන තමන්ගේ behaviors ටික හදාගෙන account එකේ දිගටම කරගෙන යන්න. account behavior කියන්නේ ගොඩක් වැදගත්. ඉතින් අවශ්‍ය කරන දැනුම ඒ දේවල් ටික channel එකේ තියෙනවා. ගිහිල්ලා බලන්න. තමන්ට හිතෙනවා නම් right මේක හරියන්නේ නැහැ මෙහෙමයි කියලා අනිවාර්යෙන් මේක නවත්තන්න. මේකට තව වැය කරන්න යන්න එපා. ඔයාට හිතෙනවා නම් මේක වැඩක් නැහැ කියලා. ඔයා වෙන දෙයක් පටන් ගන්න. මම කියන්නේ මට වැදගත් වෙන නිසායි මම කරන නිසායි ඊට අමතරව තව කරන පිරිසක් ඉන්නවා. අනේ පිරිසට වැදගත් වෙයි කියලා තමයි වීඩියෝ කරන්නේ. ඉදිරියට බලමු කොහොමද ප්‍රතිචාරත් එක්ක ඉදිරියටත් channel එකේ හැකි විදියට මම වීඩියෝස් අප්ඩේට් කරන්නම්. කලින් කිව්වා වගේ තියෙනවා ගොඩක් වීරෝ කේසස් ආපු ඒවා තියෙනවා. කෝට් ඕඩර්ස් ආපු කේසස් තියෙනවා. ගොඩක් ඒවා ෂෙයා කරගත්තේ නැහැ. ඒවත් ඉදිරියට අප්ඩේට් වෙයි. ඊට අමතරව ලිස් කරන්න ඕන අයිටම් කිහිපයකුත් මම ඉදිරියට ෂෙයා කරන්නම්. දැනට එකක් දෙකක් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් කොහොමද කරන්න කියන එකට items වල ideas ටිකක්. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. good luck, think wisely, don't work hard, work smart, happy selling. subscribe කරන්න channel එක කැමති නම් ඊපල් hub එක නම් අප්ඩේට් වෙලත් නැහැ. ඉතින් යක්ෂකා channel එකේ තියෙන එකකින් නම් දෙයක් ගන්න පුළුවන් වෙයි. එහෙනම් all the very best, bring more Sri Lanka, happy selling.